ආයුබෝවන් ආවේගදලා ඉන්නේ SL Geek channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. මම මේ වෙද්දි ටෙක් ක්‍රන්ච් එකේ ආටිකල් එකක් කියවෙන්න හිටියේ 2023-24 සිදුවෙච්ච ටෙක් layoffs ගැන. මේ ටෙක් layoffs එහෙම නැත්නම් jobs සරලවම නැති වෙන එක IT field එකේ. මේක මාර විදිහට කතා බහට ලක් වෙලා තියෙන මාතෘකාව. මම මේ වීඩියෝ හදන්නේ 2024 අප්‍රේල් 1 වෙනිදා. මේ වෙද්දි තියෙන තත්ත්වය ගොඩක් සෝචනීයයි ඇත්තටම. ගොඩක් කම්පැනිස් වල IT jobs නැති වෙනවා. මේක අපි අලුතෙන් කියන්න ඕනේ දෙයක් නෙමෙයි, අලුතෙන් අහන්න දෙයක් නෙමෙයි. ගොඩක් ශ්‍රී ලංකාවේ කම්පැනිස් ගොඩක් layoffs වලට ගිහිල්ලා තියෙනවා. ගොඩක් අයගේ jobs නැති වෙලා තියෙනවා. මෙන්න මේ සිටුේෂන් එකත් එක්ක ලෝකෙ පුරා ලොකු අර්බුදයක් බවට පත් වෙලා තියෙනවා. පොඩ්ඩක් අපි අවුරුදු 10ක් කලින් යන් 2014ට වගේ 2014 විශේෂයෙන්ම 17 18 වගේ වෙද්දි පවා ලෝකෙ මාර ලොකු ට්‍රෙන්ඩ් එකක් තිබ්බා software engineering වලට. කටේ ගහද්දි මොකද්ද කරන්නේ ඩිග්‍රී එක මොකද්ද LLB පස්සේ කරන්නේ කොහොමද කටේ තිබුණ software engineering මම IT job එකක් කරනවා IT field එකට යනවා මං ගිහිල්ලා AI ඉගෙන ගන්නවා. ඇත්තට මේ AI ගැන කතා කරන්න ගත්තේ පස්සේ මුලින්ම software engineering කරනවා. හැමෝගෙම කටවල තිබුණ software engineering මම program කරනවා මම code කරනවා මම software engineering degree එකක් ගන්නවා මම computing පැත්තට යනවා. පස්සේ 2020 විතර වෙද්දී cyber security AI නොඑක් දේවල් machine learning මේ වගේ විවිධ පැති සමහරක් අය PhD එක masters එකක් plan කරලා paths වල ගිහිල්ලා මේ path වල යනවා ගොඩාක් ලොකු හීනම වගේ හිටියා. ඇත්තම කතාව අපි ඇත්ත කතාවට එමු. 2014 විතර වෙද්දී බොහොමයක් දෙනෙක්ගේ ඔළුවේ තිබ්බා IT field එකේ රස්සාවක් හොයාගන්න ඕනි කියලා. ඒ වෙද්දි ලංකාවේ පව එච්චර ලොකුවට ඉන්ටර්නෙට් දිනුනලා තිබුණ නැහැ. සාමාන්‍ය මට්ටමක තිබුණේ. මොකද මං channel එක පටන් ගන්නේ 2016. ඉතින් 2016 channel එක පටන් ගන්න ඉතින් මට තේරෙන විදියට ලංකාව ගොඩක් ටෙක්නොලොජි එකෙන් පිටිපස්සේ හිටිය අනිත් රටවල් වල පවා ලොකු improvements තිබ්බේ නැහැ. හැබැයි 18 19 20 21 22 මේව ස්වර්ණමය යුගයේ IT වල. මෙන්න මේකත් එක්ක 2020 21 විතර පැන්ඩමික් එක නිසා අනිවාර්යයෙන්ම අපි දැක්ක ලොකු ප්‍රශ්න ගොඩක් IT ෆීල්ඩ් එකේ එනවා. හැබැයි මේ කාලේ සමහරක් කම්පැනිස් වලට වාව් වුණා. මොකද උදාහරණයක් Zoom වගේ කම්පැනිස් සහ තවත් රිමෝට් වර්කින් වැඩ කරන්න පුළුවන් කම්පැනිස් ගොඩක් විදිහට IT කම්පැනිස් ඉස්සරහට ආවා. මොකද මේ කාලේ ඇතුළත සෑහෙන දෙනෙක්ට ඔෆිස් ඕනේ වුණේ නැහැ. ගොඩක් කොස්ට් අඩු වුණා. ගෙවල් වල ඉඳන් වැඩ කරන්න පුළුවන් වුණා. මේ කම්ෆර්ට් එකට මිනිස්සු පුරුදු වෙන්න පටන් ගත්තා. IT කම්පැනිස් සෑහෙන වැඩි වුණා. සමහරක් අයගේ ප්‍රොෆිට් ස්කයි රොකට් වුණා. නමුත් ප්‍රශ්නේ මෙච්චරයි. මේ කාලෙත් ඉවරුණා. ඉවර වෙද්දිම ගොඩක් කම්පැනිස් වල තිබිච්ච තත්ත්වය පල්ලෙහාට වැටෙන්න පටන් ගත්තා. මොකද IT කම්පැනිස් හදුනට වැඩක් නැහැ. IT කම්පැනිස් කොච්චර ඩෙවලොප් වුණත් වැඩක් නැහැ. අනිත් පැත්තට ක්ලයන්ට් බේස් එක ඩෙවලොප් වෙන්නත් ඕනේ. මොකද ක්ලයන්ට්ස් ලා අක්කල් software කම්පැනි එකට earn කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලෝකෙ පුරාම බිස්නස් කඩා වැටෙන්න පටන් ගත්තා. ගොඩක් තැන්වලදී තියෙන වැඩ සරලවම අඩු වුණා. සරලවම කියනවා නම් ඔයා Google එකේ වැඩ කරන්න ඉන්නවා නම් Google එකේ ඉන්කම් හොයන ක්‍රම මොනවද? මේ ඉන්කම් හොයන එක ක්‍රමයක් Google එකේ advertisements, advertising. මෙන්න මේ දේවල් වලට කවුද සල්ලි දෙන්නේ? ඔයා වගේම තවත් බිස්නස් කරන කට්ටිය. මේ බිස්නස් කරන කට්ටිය නැති වෙද්දි, බිස්නස් කරන කට්ටියට ස්පෙන්ඩ් කරන්න පුළුවන් ප්‍රමාණය අඩු වෙද්දි අපි නොදැනුවත්වම අනිවාර්යයෙන්ම මේ තියෙන දේවල් මේ ස්පෙන්ඩිං බජට්ස් හැම දෙයක්ම ගොඩක් දුරට අඩු වෙනවා සහ ටයිට් වෙනවා. ගොඩක් මාකටිං ඔරියන්ටඩ් විච් කම්පැනිස් පවා මාකටිං වලට තියෙන බජට් එක අඩු කරන්න පටන් ගත්තා. ගොඩක්ම ඩිජිටල් වෙන්න හිටපු කම්පැනිස් පොඩ්ඩක් බජට් එක අඩු කර ගිහිල්ලා ඩිජිටල් වෙන ඒවා ගොඩක් සීමා කරන්න පටන් ගත්තා. මම මේ කියන දේ වෙලා කලින් ගොඩාක් ලොකු ඩිමාන්ඩ් එකක් තිබුණා IT ෆීල්ඩ් එකේ. නමුත් මේ ඩිමාන්ඩ් එක ටික අඩු වෙන්න පටන් ගත්තා. අනිත් අතට 2014 15 16 ඉඳගෙන හැදිච්ච විප්ලවයත් එක්ක IT ස්ටුඩන්ට්ස් ලා එහෙම නැත්නම් IT වලින් ඉස්සරහට යන කට්ටිය ග්‍රැජුවේට් වෙන ප්‍රමාණය සහ IT වලින් ක්වොලිෆයිඩ් වෙන ප්‍රමාණය සෑහෙන්න වැඩි වෙන්න පටන් ගත්තා. මේකත් එක්ක අර මම කලින් කිව්ව විදිහට සප්ලයි එක එන්න වැඩි වුණා. හැබැයි ඩිමාන්ඩ් එක එන්න අඩු වෙන පටන් ගත්තා. මෙන්න මේකත් එක්ක 2022 23 වෙද්දී ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පටන් අරගත්තා. මම මේ කියන දේ වැරදිද තේරුම් ගන්න බෑ. ලෝකෙ ඩිජිටල් වෙනවා, ලෝකෙ ඩිජිටල් පැත්තට යනවා, ලෝකෙ ඩිජිටල් දේවල් හොයනවා. මේ IT කියන්නේ දැන් ලෝකෙ තියෙන වැදගත්ම ෆීල්ඩ්ස් වලින් එකක්. දැන් කෙනෙක්ට තර්ක කරන්න පුළුවන් ඔයිට වඩා වැදගත් නේද වෛද්‍ය ශාස්ත්‍රය වගේ දේවල්. ඇත්ත වෛද්‍ය ශාස්ත්‍රය කියන්නේ මාරම ක්‍රිටිකල් දෙයක්. හැබැයි ඔයගොල්ලෝ මේ වෙද්දී වෛද්‍ය ශාස්ත්‍රයට පව ගොඩාක් දේවල් පිටිපස්සේ ඉන්නේ IT ශාස්ත්‍රය. ඉතින් ඒක අහන්න දෙයක් නැහැ. වෛද්‍ය ශාස්ත්‍රය කොච්චර දියුණුවත් මේ කම්පියුටර් සහ මේ කම්පියුටිං කියන දේවල් නැත්තම් මේ ගොඩක් දේවල් තවදුරටත් ඉස්සරහට යූස් කරන්න වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත කතාව. මොකද අපිට ડોක්ටර් කෙනෙක්ට ගිහිල්ලා අත තියලා patient කෙනෙක්ව check කරන්න විදිහක් නැහැ. සරලම කතාව මේක. ඒක නිසා ලෝකේ තියෙන ක්‍රිටිකල්ම ෆීල්ඩ් එකක් තමයි මේ IT සහ කම්පියුටිං කියන්නේ. ඒක අපි අනිවාර්යෙන් පිළිගන්න ඕනේ. ඉතින් මෙන්න මේකත් එක්ක තමයි ගොඩක් ඉස්සරහට කතාව එදිලා යන්නේ. මේකත් එක්ක 2023 වෙද්දි මම අර කලින් කිව්ව විදිහට අතිරික්තයක් බිහි වෙනවා. software engineers මාර දෙන වැඩි පාකිස්තාන ඉන්දියන් මේ තියෙන South Asian ගොඩක් countries වලින් සෑහෙන IT experts සහ software engineers ලා එහෙම නැත්නම් developers ලා බිහි වෙන පටන් ගන්නවා. ගොඩක් වෙලාවට අපි දන්නවා IT ශාස්ත්‍රයේ රස්සාවකට යන්න ඇත්තටම අපිට ලොකු qualifications අවශ්‍ය වෙන්නේ නැහැ. සරලම ඩිග්‍රී එක බලන්න ඉන්නේ ගොඩක් companies Google පාව මේ ගැන මම කලින් වීඩියෝස් හදලා තියෙනවා. නමුත් තියෙන ප්‍රශ්නේ මේ තියෙන demand එක මේ විදිහට qualify වෙන්න ප්‍රමාණය සෑහෙන වැඩි වෙනවා. මොකද අපේ අර
මිනිස්සු ඔළුව හදාගෙන තිබුණා IT ශාස්ත්‍රය තමයි තියෙන එකම විකල්පය කියලා පහුගිය අවුරුදු 10 ඇතුළත. නමුත් දැන් මේ වෙද්දි මිනිස්සු දකින්න කොච්චර layoffs වෙනවද කියලා. සරල මම මේ වෙබ්සයිට් එකේ කියවගෙන නැද්දි මේ වෙබ්සයිට් එකේ සඳහන් කරලා තියෙනවා ජනවාරි මාසයේ ටෙක් layoffs වෙලා තියෙනවා 89000 ගණක් 2023 ජනවාරි වල 89000 ගණක් කියවගෙන 40000ක් පෙබරවාරි වල 37000 20000 මෙහෙම ලොකු නම්බර්ස් ටිකක් තියෙනවා. මං හිතන්නේ නැහැ මේ data 100%ක් accurate කියලා. මොකද ලංකාව වගේ රටවල layoffs වෙනවා හැමදාම මේ වගේ රෙකෝඩ් වෙන්නේ නැහැ කියලා මම විශ්වාස කරනවා. නමුත් 2024 තත්ත්වයේ මීට තර සෝචනීය මේ වෙද්දිත් පහුගිය මාස කිහිපෙම අපි දන්න ප්‍රධාන ආයතන ගොඩක software engineers ලට වගේම IT computing fields වලට කට්ටියට රස්සා අහිමි වුණා. මේකත් එක්ක අපිට මේ වෙද්දි බලා ගන්න හම්බ වෙනවා ගොඩක් මිනිස්සුන්ට හිතා ගන්න බෑ මොකද කරන්න කියලා. සමහර කලාට මේ වෙද්දි university student කෙනෙක් නෝ දැනටමත් computing ඉගෙන ගන්න ඕන. ඔයා කල්පනා කරනවාදී මම මොකද්ද කරන්නේ මෙච්චර ප්‍රශ්න software engineers ලට job නැහැ කියලා. සමහර කෙනෙක් IT ශාස්ත්‍රයට එන්න ආසාවෙන් ඉන්න O level A level කරන කෙනෙක් වෙන්න පුළුවන්. සමහරට කල්පනා කරනවාදී දෙයියනේ මම ගිහිල්ලා A level එකෙන් පස්සේ මම කරන්නේ IT degree එක. මම යන්නේ හිටියේ split එකට, මම යන්නේ හිටියේ NSBM එකට, NIBM එකට, මොකක් හරි university එකට. එහෙම නැත්නම් කොළඹ campus ගිහිල්ලා මොනවා හරි විදියකට මම degree එකක් කරන්න හිටියේ. දැන් ඒ මොකද කරන්නේ? මම මේක කරාම මට job නැති වෙයි නේද? මේකේ ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ හැමදේටම මම උත්තර දෙන්න කතා කරලා තමයි මේ වීඩියෝ හදන්නේ. මේ වීඩියෝ ටිකක් කතා කරන වීඩියෝ එකක්. එහෙම නැතුව අර වෙනදා වගේ infographics තියෙන නිකන් අමුතු විදිහේ ඒ වීඩියෝ නෙමෙයි. මම දන්නවා පර්සනල් මගෙන් ගොඩ දෙනෙක් අහලා තියෙනවා ගොඩ දෙනෙක් ප්‍රශ්නයක් කළා තියෙනවා මොකද වෙන්නේ විශේෂයෙන් මේක පිටිපස්සේ තියෙනවා AI කියන එක. මම අර කලින් කිව්ව රීසන්ස් වලට අමතරව තව එකක් AI හරහා ගොඩක් වෙලාවට software engineers ලා replace කරලා තියෙනවා. ඉතින් ඒක නිසා AI නිසා software engineering නැති වෙයිද ඉස්සරහට? මේක ගැන මම කතා කරනවා පොඩ්ඩක් වෙලා වීඩියෝ එකේ ඉන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ ප්‍රශ්නේ කොහොමද විසඳගන්නේ කියලාත් මම මේ වීඩියෝ කතා කරනවා. ඉතින් මුලින්ම මතක් කරනවා SL Geek YouTube channel එකට අලුත් කට්ටිය ඉන්නවා මතක තු subscribe කරනවා වගේ වීඩියෝ like එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි මම කලින් කියගෙන ආපු විදිහට මේ වෙද්දී ලොකු සීරියස් ප්‍රශ්නයක් තියෙනවා කියලා අපි හැමෝම දන්නවා. AI නිසා මේ jobs ගොඩක් ඒවා නැති වෙනවා සහ කලින් දැකපු විදිහටම supply එක සහ demand එක අතර ලොකු ප්‍රශ්නයක් තියෙනවා software engineering එක. ඒක නිසා ගොඩ දෙනෙක් මගනුත් අහනවා මේ විදිහට මම degree එක continue කරන්න ඕනේද? මම මොකක්ද ඊළඟට කරන්න මම masters කරන්න වැඩක් තියේද? මම degree එකට යන්න ඕනේද? මම software engineering කරන්න ඕනේ නැහැ. එහෙම නැත්නම් මම නිකන් මීට වඩා නිකන් arts related degree එකක් සමහරකට agriculture වගේ කරලා සෑහෙන ගණන් සල්ලි වෙන කට්ටිය ඉන්නවා. මේ වගේ එකකට යන්නද? මේ වගේ ගොඩක් දේවල් අහලා තිනවා. පළවෙනිම දේ තමයි මම හැමදාම මගේ channel එක පටන් ගත්ත දවසේ ඉඳන් කියන්නේ ඔයාගේ ආසාව මුලින් follow කරන්න. අංක 1 IT field එකට එන්න කාගේ හරි ආසාවක් සම්පූර්ණ කරනවා IT field එකට එන්න එපා. එහෙම නැත්නම් කවර demand එකක් තියෙනවා කියව පළින් IT field එකට එන්න එපා. පළවෙනි දේ තමයි ඒක වගේ ආසාවද කියලා හිතලා බලන්න. සමහරක් කට්ටිය එනවා IT field එකට අම්මගේ තාත්තගේ ආසාවට එන්න පුළුවන්. ඒගොල්ලෝ කියනවා ඔයාට මේ field එක තෝරගන්න ඔයා IT කරොත් ඔයාට ගොඩ යන්න පුළුවන්. එහෙම එන්න එපා. ඔයාට ජීවිතේ කම්පියුටර් එක ඉස්සරහට ආවෙලා නැත්නම් කම්පියුටර් එක ඉස්සරහා ඉන්න ආස නැත්නම් ඔයාට කෝඩ් කරන්න ආස නැත්නම් සරලම ප්‍රෝග්‍රෑමින් කියන එක පේන්න බැරි නම් IT field එකට එන්න එපා. මේක මිසරබල් වෙනවා. මොකද ගොඩක් කට්ටිය මෙහෙම ඇවිල්ලා ටික කාලයක් ඇද්දි තේරෙනවා මේක කරන්න බෑ කියලා ඊට පස්සේ කර ගියා ගන්න දෙයක් නැතුව සම්පූර්ණයෙන්ම අනාථ වෙලා යනවා. ඒක නිසා සමහරකට ලස්සන යුනිවර්සිටිස් වලින් ලස්සන ඩිග්‍රී පෙන්නන්න පුළුවන්. ඒක නිසා එකක ස්කෝලර්ෂිප් හම්බෙන්න පුළුවන්. ඒක නිසා මුලින්ම මේ දේවල් තෝරගන්න කලින් පොඩ්ඩක් ඔයාගෙන් අහලා බලන්න. කවුරු මොනවා කිව්වත් අවසානයේ ඔයයි ඩිග්‍රී එක කරන්නේ. ඔයයි මේ අවුරුදු 3-4 ගෙන මේක කම්ප්ලීට් කරන්න. ඒ නිසා ඔයාගෙන් ප්‍රශ්නයක් අහලා බලන්න මම මේක කරන්න ඕනේද කියන එක. මොකද ඔයා IT field එකට එන්නේ ඔයාට සමහරක් විට වෙන ආසාවක් තියාගෙන වෙන්න පුළුවන්. ඒක නිසා IT field එකට එන්න කලින් දෙපාරක් තුන් පාරක් හිතන්න. මේක තමයි අපිට පහුගිය අවුරුදු 10 වුණේ. මොකද ගොඩාක් ලොකු පිරිසක් මේකට එන්න පටන් ගත්තා. දෙවෙනි කාරණාව තමයි මේ විදිහට IT field එකට ඇවිල්ලා සමහරකට ඩිග්‍රී එකක් මේ විදිහ කරනවා ඇති කරලා ඇති. සමහර ඊට වඩා ඉස්සරහට කියලා ඇති. දැන් ඊළඟ ප්‍රශ්නේ සමහරකට වань මේ වෙද්දි ජොබ් එකක් නැති වෙලා ඇති. එහෙම නැත්නම් ඉන්න ජොබ් එක ගැන සතුටු නැතුව ඉන්න කට්ටිය මෙතන ඇති. විවිධ ප්‍රශ්න දෙන සමහරකට පිටරටකට යන්න මූව් වෙන්න හිතාගෙන ඇති. ඒ වුණාට ලේ ඔෆ් නිසා බය වෙලා ඇති. ගොඩක් අය ජොබ්ස් නැති වෙනවා. ඇත්ත කතාව. මොකද AI නිසා ගොඩක් ජොබ්ස් රීප්ලේස් උත් වෙනවා. ඒකත් ඇත්ත. මොකද අපි දන්නවා මේ වෙද්දි කලින් සෑහෙන පැය ගණක් කරපු වැඩ දැන් අපිට AI එකෙන් සරලව අපි හැමෝම දන්න chat GPT එකෙන් අපිට කෝඩ් එකක් ගහ ගන්න පුළුවන්. හරි. පළවෙනිම ප්‍රශ්නේ තමයි අර AI ප්‍රශ්නේ. AI කියන එක එන්නේ කම්පියුටිං වල ප්‍රතිඵලයක් විතරනේ. මේ AI නිසා ඇත්තටම මේ ජොබ්ස් නැති වෙනවද? සහ මේකට පිළියමක් නැද්ද? ඉතින් මෙන්න මේකට උත්තර දෙන්න මම පොඩ්ඩක් අපි ෆැක්ටරි එකක් ගැන පොඩ්ඩක් හිතමු. ෆැක්ටරි එකක් ටූත් පේස්ට් ෆැක්ටරි එකක්. අයි මම ටූත් පේස්ට් තෝරගත්ත කියලා මන් තේරෙන්නේ නැහැ. කොහමද? අපි නිකන් හිතමුකෝ. ඉස්සර ටූත් පේස්ට් ෆැක්ටරි එකක් ගත්තොත් මේ ගොඩක් මිනිස්සු වැඩ කරනවා. මේකේ අර කැප් එකේ ඉඳගෙන ඔක්කොම දාලා ඇතුළ සීල් කරලා ඒ දේවල් ටික මම ඇසියුම් කරන්නේ මන් දන්නේ නැහැ. මම ටූත් පේස්ට් ෆැක්ටරි වැඩ කරලා නැහැ. නමුත් නිකන් හිතමු මේ වගේ ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. ඇතුළට මේක පුරවනවා ටූත් පේස්ට් ඊට පස්සේ මේක සීල් කරනවා වහනවා කැප් එක දාලා වහනවා පෙට්ටිය වල ඇතුළට දානවා. හැබැයි මේ වෙද්දි ටූත් පේස්ට් ෆැක්ටරි එකක් ඇතුළට ගියොත් ඕගොල්ලෝ හිතන්නේ ඒ විදිහට මිනිස්සු ගොඩක් ඉඳීද? උත්තරේ නැහැ. ඇයි නැත්තේ? මේ විදිහ මැෂින්ස් තියෙනවා. මැෂින්ස් වලින් මේ මිනිස්සුන් රීප්ලේස් කරලා තියෙන්නේ. ඉතින් පළවෙනිම තේරුම් ගන්න ඕනේ දේ තමයි මේ IT ෆීල්ඩ් එක ගැන කතා කරන මිනිස්සු ටික. පළවෙනිම දේ තමයි මෙහෙම ඉච්ච පළවෙනි ෆීල්ඩ් එක IT ෆීල්ඩ් එක නෙමෙයි. මේක මීට කලින් සාමාන්‍ය ෆීල්ඩ්ස් ගොඩකට වෙලා, ඒ කියන්නේ සාමාන්‍ය යන්ත්‍ර සූත්‍ර නිසා, ගොඩක් සිම්පල් දේවල් නිසා පවා රස්සාවල් ගොඩක් නැති වෙලා තියෙනවා.
ඒක කොච්චර අහන්න කැමති වුණත් ඒක තමයි ඇත්ත කතාව. IT field එකට දැන් මෙහෙම දෙයක් වුණාට AI කියන එක දැන් ආවට ඊට කලින් මේ IT නිසාම පවා වෙනත් ෆීල්ඩ්ස් ගානක මිනිස්සුන්ගේ රස්සා නැති වුණා. ඉස්සර සමහරක්කට මේ ෆැබ්‍රික්ස් වල එක එක පේන්ට් ප්‍රින්ටිං වගේ දේවල් අතින් කරන්න පුරුදු වෙලා ඉන්නේ. තාමත් ඒ කල්චර්ස් තියෙන නැත්තේ නෑ. නමුත් හැමදේම කම්පියුටර් සරා වෙනවා. ඉස්සර සමහරක් data record කර ගොඩාක් මිනිස්සු කරපු වැඩ ටික සමහරකට sales teams වල දවස් ගණන් දාගෙන කරපු වැඩ ටික දැන් කම්පියුටර් එක SAP වගේ එක software එකකින් මොකක් හරි පොඩි ERP එකකින් මොකක් හරි system එකකින් ඒ වැඩ ටික ලස්සනට කරගන්නවා. මේ වගේ දේවල් නිසා මේ ෆීල්ඩ්ස් ගානක මිනිස්සුන්ට රස්සාවල් මේ නැති වෙලා තියෙනවා. මේ IT කියන්නේ ගොඩක්ම සරල එහෙම ගත්තොත් ඇත්තටම. ඉතින් ඒ විදිහටම IT ෆීල්ඩ් එක ගැන කතා කරමු. මෙතනදී AI කියන එක ඇවිල්ලා තිනවා. හැබැයි අපි තේරුම් ගන්න ඕනේ තමයි AI වලට කවදාවත් මේ වචනේ හොඳට අහගන්න කවදාවත් human කෙනෙක්ව replace කරන්න බෑ. මම මේ කවදාවත් කියන්නේ ඇයි? AI එකට certain level එකක් වෙනකම් වැඩ කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ වෙද්දී අපි AI ගැන කතා කරොත් නම් මේ වෙද්දී ඒ තරමට ඇවිල්ලත් නෑ. මේ දින ගොඩාක් ප්‍රාථමික මට්ටම් වල AI තියෙන්නේ. නමුත් ඉස්සරහට AI කියන එක මාරද දියුණුවේ. යමුත් ඒකත් එක්ක ලොකු certain මට්ටමකට වැඩ කරගන්න පුළුවන්. ඒතර තේරුම් ගන්න ඕනේ තමයි හැබැයි අර human කෙනෙක්ව replace කරන මට්ටමකට AI එකක් එන්න බෑ. එකම reason එක තමයි AI එක develop කරන්නේ මිනිස්සෙක්. සරලම ඒක කියන්නේ machine learning. අපි කතා කරන්නේ machine learning කියන්නේ මෙයාට අලුත් දේවල් ඉගෙන ගන්න පුළුවන් එක ඇත්ත. නමුත් මේකේ පරාසයක් තියෙනවා. මේ AI පිටුවස් දෙන ලොකුම concept එක තමයි machine learning. මේ දෙක machine learning සහ AI කියන්නේ ඒක වෙනම කතන්දරයක්. නමුත් තේරුම් ගන්න ඕනේ තමයි මේ දේට යම්කිසි certain level එකක් වෙනකම් මිනිස්සෙක් වගේ වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ programmer කෙනෙක් විදිහට අපි AI එකක් use කරනවා මේ programmerට යම්කිසි level එකක් වෙනකම් මේක ගෙනියන්න පුළුවන්. නමුත් මෙතනින් එහාට ඒක step එකක් තියෙනවා. එතනින් එහාට ඒකට තවදුරටත් ඉස්සරහට යන්න බැරි. ඉතින් ඒකත් එක්ක ඔයාලට තේරෙනවා ඇති ඇත්තටම AI වලින් ලොකු impact එකක් IT field එකේ වෙනවා. හැබැයි ඒක ඉස්සරහ level එකක් වෙනකම් විතරයි. ඔයා බලාපොරොත්තු වෙනවා නම් IT job එකක් කරන්න හිතාගෙන මේ වෙද්දි BSc එකක් කරලා එහෙම නැත්නම් මම කියන්නේ සරලම ඩිග්‍රී එකක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේක කරලා IT කරනවා කියලා හිතන් ඉන්නවනම් මේ තරදී ඔයාගේ job එක නැති වෙන්න පුළුවන්. හැබැයි ඔය එතනින් එහාට ගිහලා ඔයා BSc එකට පස්සේ masters කරලා සමහරවිට මේ අපි ට්‍රැඩිෂනල් දේවල් අයින් කරමුකෝ. ඔයාලා ලොකු සර්ටිෆිකේෂන්ස් ප්‍රාණයක් කරලා ගොඩාක් courses කරලා programming languages ගොඩාක් ඉගෙනගෙන මාර knowledge එකක් අරගෙන අන්න ඒ වගේ අර නිකන් අර IT වල පොරක් වගේ තත්යකට පත් වෙන්න පුළුවන් නම් ඒ තත්ත්වයට ඔයාලා ලං වෙන්න පුළුවන් නම් ඔයාගම කවදාත් AI එකෙන් replace කරන්න බෑ. ඔයාගේ මට්ටමට AI එකක් ආවත් ඒකට තව අවුරුදු බර ගාණක් යනවා. ඒක ඔයාලට හිතන්නවත් අවශ්‍ය නැහැ. ඒක නිසා මේ වෙද්දි මම කියන්නේ IT වල ෆීල්ඩ් එකේ ඉන්න කට්ටියට සහ ඉන්න හිතාගෙන ඉන්න කට්ටියට IT ෆීල්ඩ් එකට එන්න බය වෙන්න එපා. ඔයාලට පැෂන් එක තියෙනවා, ඔයාලට ආසාව තියෙනවා එන්න. හැබැයි තේරුම් ගන්න ඔයාගේ ජොබ් එකට ලොකු රිස්ක් එකක් තියෙනවා, ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා. මේ කම්පිටිෂන් එකට ෆේස් කරන්න බලාගෙන එන්න. මොකද ඉස්සරහට IT කියන ෆීල්ඩ් එක නැති වෙන්නේ. IT ෆීල්ඩ් එක දිගටම යනවා. හැබැයි ඩිමාන්ඩ් එක සහ සප්ලයි කොයි වගේ තත්ත්වයක තියෙද කියලා අපිට ප්‍රෙඩික්ට් කරන්න අමාරුයි. ඒක නිසා අපි තේරුම් ගන්න ඕනේ තමයි IT ෆීල්ඩ් එක තාමත් හොඳයි. තාමත් මරු. හැබැයි ඔයාට අවශ්‍ය කරන ස්කිල් එක තියෙන තාක්කල්. ඒක නිසා ඔයාගේ ස්කිල් එක ඉම්ප්‍රූව් කරගන්න බලන්න. ට්‍රැඩිෂනලි ඔයා BSc එකක් කරපරිට ඔයාට ජොබ් එකක් හම්බෙච්ච පරිට ඔයාගේ ජොබ් එක සිකියර් කියලා කියන්න බෑ. ඔයාගේ ස්කිල්ස් හැම වෙලේම IT ෆීල්ඩ් එකේදී මැටර්. හැම වෙලේම මතක තියාගන්න ස්කිල්ස් මැටර් IT ෆීල්ඩ් එකේදී. ඒක නිසා ඔයාගේ ස්කිල්ස් තමයි අවසන් ඉතුරු වෙන්නේ. එහෙම නැත්නම් පේපර් වර්ක් එකකින් හම්බෙච්ච ඩිග්‍රී එකක්වත් මාස්ටර්ස් එකක්වත් නෙමෙයි. ඉතින් ඒක නිසා IT කියන ගොඩක් හොඳ ෆීල්ඩ් එකක්. ඒ ෆීල්ඩ් එකට එන්න ආසාව තියාගන්න ඉස්සරහට දිගටම යන්න. ඒ ෆීල්ඩ් එකෙන් අනිවාර්යයෙන්ම හොඳ තැනකට යන්න බලන්න. ශ්‍රී ලංකාවේ ගොඩක් සැලරිස් අඩුයි. හැබැයි ශ්‍රී ලංකාවේ එලී කම්පැනිස් වලට රිමෝට් වර්ක් කරන්න පුළුවන්. ඒ බැරිනොත් ඕන තරම් ඉන්නවා පිටරට කම්පැනිස් ශ්‍රී ලංකාවේ හයර් කරන ශ්‍රී ලංකාවෙන් එහෙම ගිහිපු කට්ටිය ඉන්නවා මෙන්න පිටරට වල ටෙක් ලීඩ් වගේ පොසිෂන්ස් තියෙනවා මිලියන් ගණන් සැලරිස් හම්බෙන. ඉතින් මේ වගේ පොසිෂන්ස් වලට එන try කරන්න. ඔයාගේ එක්ස්පීරියන්ස් එකයි ස්කිල්ස් උයි පුළුවන් තරම් හදාගන්න IT ෆීල්ඩ් එකට එනවා නම් කවදාවත් වෙන කෙනෙක්ගේ දෙයක් කොපි කරලා තමන් වැඩ වගේ පෙන්වන්නට වඩා තමන්ගේම ඕන් නොලෙජ් එකෙන් දේවල් කරන්න, ප්‍රොජෙක්ට්ස් හදන්න, ප්‍රොජෙක්ට්ස් බිල්ඩ් කරන්න, පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්න, දේවල් පුළුවන් තරම් ඉගෙන ගන්න. බේසිකලි කෝඩින් විතරක් නෙමෙයි කෝඩින් වලට එහාට ගොඩාක් දේවල් තියෙනවා. සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් වල එක ෆීල්ඩ්ස් ඉස්සරහට යන්න පුළුවන්. සයිබර් සිකියුරිටි ඉස්සරහට යන්න පුළුවන්. සමහරකට වෙන ෆීල්ඩ් එකක් ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි මේ දේවල් අපිට ප්‍රෙඩික්ට් කරන්න බෑ තව අවුරුදු කිහිපයකින් කොයි වගේ අතර හැරෙයිද කියලා. මොකද මෙච්චර කලුත් අපිට එහෙම කරන්න බැරි වුණා. ඉතින් ඒක නිසා ඔයාට ආස ෆීල්ඩ් එකට යන්න, ඩිමාන්ඩ් එක තියෙන ෆීල්ඩ් එකට යන්න නැතුව. ඒක නිසා මේ හැම දෙයක්ම ඔයාට ඉස්සරහට මොකද අපි මේ කතා කරන අවුරුදු කිහිපයකින් ඉස්සරහ ගැන. ඒක නිසා මේ ඕන දෙයක් ඕනම අතකට වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයගොල්ලෝ යම් කිසි අයිඩියක් අරගන්න නැති, සමහර අය බොරි වෙලා ඉන්නේ නැති, මේ ප්‍රශ්න වලට උත්තර මට දෙන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ ෂෙයා කරන්න නොදෙන්නට දැනගන්න. මොකද ගොඩක් අයට මේ වීඩියෝ වැදගත් කියලා හිතනවා. ඒ වගේ SL Geek YouTube channel අලුත් කරන මතකද subscribe කරන්න. අපි ආයතන තිරිකම් එක ඔකට හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.